හෙලෝ කොහොමද යාළුවනේ? ඔයාලා සාදරයෙන් පිළිගන්නවා iTech YouTube නාලිකාවට. මම අද ඔයාලට අරගෙන ආවේ ඔයාලගේ iPhone එකේ හෝ PC එකේ තියෙන ෆොටෝස්, වීඩියෝස්, මියුසික්, ඒ වගේම PDF වගේ ෆයිල් ඔයාලට ෂෙයා කරගන්න පුළුවන් ලේසියෙන් විදිහක් ගැන. මේ විදිහට ඔයාගේ ෆෝන් එකේ තියෙන ෆයිල්ස් වගේම ඔයාගේ PC එකේ තියෙන ෆයිල්ස් උත් ලේසියෙන් ඔයාලට ෂෙයා කරගන්න පුළුවන්. ඒ වගේම මේක වයර්ලස් වගේම ඔයාලට මේක සඳහා අමතර කිසිම සොෆ්ට්වෙයාර් එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ වුණාට ඔයාගේ iPhone එක සහ ඔයාගේ PC එක එකම network එකට connect වෙලා තියෙන්න ඕනේ. අපි එහෙනම් බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. අපි PC එකෙන් file transfer කරන්න නම් අපේ PC එකට අලුත් local account එකක් හදාගන්න ඕනේ. local account එක හදාගන්න අපි අපේ PC එකේ start menu එකට ගිහිල්ලා MD කියලා ටයිප් කරලා අපි command prompt එකට යමු. command prompt එකට ගිහලා run as administrator දෙන්න. then අපි command prompt එකට ගියාට පස්සේ අපි මෙතන net user කියලා ටයිප් කරගමු. net user කියලා ටයිප් කරගෙන ඔයාලා colon ඇතුලේ ඔයාලා හදන local account එකේ නම දාගන්න. මම මෙතන transfer කියලා දාගන්නවා. ඊට පස්සේ ඔයාලා මේකට password create කරගන්න local account එකට. මම මෙතන password create කරගත්තී. මම මගේ password එක colon ඇතුලේ 1 2 3 4 කියලා දෙනවා. ඔයාලට කැමති password එකක් දෙන්න. ඊට පස්සේ ඔයාලා මේ tag එක දාලා add කියලා දෙන්න. ඊට පස්සේ enter කරන්න. හරි, දැන් අපේ local account එක create වෙලා තියෙන්නේ. ඒ වගේම ඔයාලට මේ local account එක delete කරගන්න ඕන නම් ඔයාලට කලින් දුන්න prompt එකම ගන්න පුළුවන්. up arrow key එක දීලා ඒ up arrow key එක දීලා කලින් prompt එක අරගෙන ඊට පස්සේ අපිට අපි අර prompt එක ගත්තට පස්සේ අපි මෙතන add කියන එකයි transfer කියන තැනට එනකම් අපි ඒක annex codes ටික අයින් කරගෙන අපි මෙතන i dash එකක් දීලා අපි එතන type කරන delete කියලා. type කරලා delete කියලා type කරාම එතන enter කරාම අපේ user account එක delete වෙනවා. ඒ වගේම දැන් අපිට user account එක හදා ගන්න. ඊට පස්සේ මම arrow key එක දීලා අපේ prompt එක ගන්නවා. ඊට පස්සේ මම local account එක කලින් විදිහටම හදා ගන්නවා. කලින් password එකම දීලා ඊට පස්සේ enter කරගන්නවා. හරි, දැන් අපේ local account එක create වෙලා තියෙන්නේ. ඊළඟට අපි අපේ PC එකට අලුත් shared folder එකක් හදා ගන්න ඕනේ. කළා ඒ folder එකට permissions උත් හදා ගන්න ඕනේ. මොකද අපේ iPhone එකට අපේ PC එකට access ගන්න ඕනේ. අපි බලමු කොහොමද මේ file එක හදාගන්න කියලා. ඔයාලා right click කරලා new ගිහිල්ලා තනින් folder එකක් open කරගෙන මම මේ folder එක transfer කියලා rename කරගන්න. ඔයාලට කැමති name එකක් දාලා folder එක rename කරගන්න. මම folder එක rename කරගත්තාට පස්සේ right click කරලා folder එකේ properties වලට යනවා. properties වලට ගියාට පස්සේ ඔයාලට පේනවා sharing කියලා එකක්. මම sharing එකට යනවා. sharing එකට ගිහලා පහළ තව share කියලා එකක් තියෙනවා නේද? අන්න එතන click කරගන්නවා. ඊට පස්සේ මෙතන ඔයාලා හදාගත්ත local account එකේ නම දීලා ඔයාලා local account එක add කරගන්න ඕනේ. මම මගේ local account එකේ නම transfer කියලා මෙතන type කරගෙන මගේ folder එක local account එක add කරගන්නවා. ඊට පස්සේ මම කරන්නේ පහළ share button එක දෙනවා. ඔයාලට පේනවා දැන් මගේ මෙතන file එක add වෙලා තියෙනවා. දැන් මම share කරනවා ටික වෙලාවකින් හරි. ඊට පස්සේ අපි අපේ folder එක permissions හදාගෙන මෙතන done කරලා ඊට පස්සේ අපි ඊළඟට යන්න ඕනේ මෙතන advanced sharing වලට. advanced sharing වලට ගිහිල්ලා ඔයාලා උඩ තියෙන ටික එක දාගන්න ඕනේ. share the folder කියන ටික එක දාගන්න. ඊට පස්සේ ඔයාලට ඔයාලගේ folder එක පෙන්නනවා මෙතන. ඔයාලා මෙතන permissions කියන තැනට ගිහිල්ලා permissions කියන එක click කරන්න.
ඊට පස්සේ ඔයාලගේ ෆෝල්ඩර් එකේ ලොකේෂන් එක මෙතනට ඇඩ් කරගන්න ඕනේ. ඒක මෙතන ඇඩ් කියන බටන් එකට ගිහිල්ලා ඔයාලා මෙතන ටයිප් කරන්න ඔයාලගේ ෆෝල්ඩර් එකේ නම. මම ට්‍රාන්ස්ෆර් කියලා ටයිප් කරගන්නවා. ඊට පස්සේ මම මගේ ෆෝල්ඩර් එක ඇඩ් කරගන්නවා ඕකේ තියලා. ඔයාලා මෙතන ඔයාලගේ ඩොකියුමන්ට්ස් වලට ඔක්කොටම ඇක්සස් ෂෙයා කරගන්න ඇක්සස් දෙන්න ඔයාලා මෙතන ෆුල් කන්ට්‍රෝල් දෙන්න ඕනේ. ඒක නිසා ඔයාලා මෙතන කොටම ටික් දාගන්න. ඊට පස්සේ ඔයාලා අනිවාර්යෙන් ඇප්ලයි බටන් එක දීලා ඕකේ කරන්න. මම මෙතන ඕකේ බටන් එක කලින්ම දෙනවා. පස්සේ ඔයාලා එහෙම කරන්න එපා. ඔයාලා අනිවාර්යෙන් ඇප්ලයි බටන් එක දීලා ඕකේ කරන්න. ඇප්ලයි බටන් එක දීලා ඕකේ කරන්න. හරි. ඊට පස්සේ මෙතනත් ඇප්ලයි බටන් එක දීලා ඕකේ කරගන්න. හරි. අපේ ෆෝල්ඩර් එකට අපි පර්මිෂන්ස් අරගෙන ඉවරයි. දැන් මේක ඔයාලා ක්ලෝස් කරගන්න. ඊළඟට අපි අපේ PC එකේ IP address එක හොයාගන්න ඕනේ. IP address එක හොයාගන්නේ අපි අපේ PC එකයි iPhone එකයි දෙකම එකම Wi-Fi network එකට කනෙක්ට් කරලා තියෙන නිසා සර්වර් එකට කනෙක්ට් කරගන්න. ඒකට ඔයාලා ඉස්සෙල්ලා command prompt එකට ගිහිල්ලා ඔයාලට ලේසි ඔයාලගේ IP address එක හොයාගන්න. මම මෙතන command prompt එකට ගිහිල්ලා මම මෙතන ipconfig කියලා ටයිප් කරගන්නවා. ඊට පස්සේ ඔයාලා ipconfig කියලා ටයිප් කරගෙන මේ මම ටයිප් කරගන්න ටැග් එක දාගන්න. හරි. මම ටැග් එක දාගත්තට පස්සේ මම ටයිප් කරගන්නවා find කියලා ටයිප් කරගෙන colon ඇතුලේ IPv4 කියලා ටයිප් කරගෙන colon එක වහනවා. ඊට පස්සේ enter දෙනවා. දැන් ඔයාලට පේනවා මගේ IP address එක මෙතන. ඒ වගේම ඔයාලටත් ඔයාලගේ IP address එක හොයාගන්න පුළුවන්. අනිවාර්යයෙන්ම ඔයාලා මේක මතක තියාගන්න. හරි. මේක close නොකර තියාගන්න. මොකද iPhone එකයි PC එකයි connect කරගන්න අපිට IP address එක ඕනේ වෙනවා. අපි ඊළඟට බලමු අපේ phone එක කොහොමද මේකට connect කරගන්න කියලා. ඔයාලගේ iPhone එකේ files වලට ගිහිල්ලා උඩ තියෙන ටික් තුන ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට පේන්නේ connect to server කියලා. ඔයාලා connect to server එක දීලා ඔයාලා අතනින් command prompt එකෙන් ගත්ත IP address එක මෙතන type කරගන්න. මම මගේ IP address එක type කරගන්නවා. type කරගෙන ඉවරනට පස්සේ ඔයාලා connect දෙන්න. ඔයාලා මෙතන guest user කියලා තියෙනවා, register user කියලා තියෙනවා. ඔයාලා මේකේ අනිවාර්යයෙන්ම register user දෙන්න. register user දුන්නාට පස්සේ ඔයාලට ඔයාගේ username එකයි password එක ගන්න ඕන. username එක කියනවා අතන local account එක හදාගත්ත username එක. මම මෙතන transfer කියලා දෙනවා. ඊට පස්සේ ඔයාලා එතන දුන්න password එක මෙතන input කරගන්න. මම 1 2 3 4 කියලා මගේ password එක type කරගන්නවා. ඊට පස්සේ ඔයාලා password එක type කරගත්තට පස්සේ ඔයාලා මෙතන next කරන්න. එතකොට ඔයාලගේ phone එකයි connect වෙලා මෙතන පේනවා ඔයාලා transfer කියලා file එක available පෙන්නනවා මෙතන. අපි බලමු transfer කියන file එක ඇතුළට ගිහිල්ලා අපේ folder එක empty. මොකද අපි මෙතන documents අපි save කරගෙන නැති නිසා තමයි අපේ folder එක empty පෙන්නන්නේ. අපි බලමු ඊළඟට අපේ folder එකට file එකක් add කරගෙන. මම මගේ iPhone එකේ images වලට ගිහිල්ලා මේ වගේ මම ගත්ත image එකක් ඔයාලට save කරගන්න විදිහ පෙන්නන්න. මෙහෙම save file කියලා ඔයාලා මේ විදිහටම කරගන්න. ඔයාලා පහලට ගියාම ඔයාලගේ IP address ඔයාලට පෙන්න. එතනට ගියාට පස්සේ ඔයාලා transfer folder එක ඇතුළට ගිහලා ඔයාලට file එක save කරගන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැතුව. දැන් අපි බලමු අපේ image එක කොහොමද පෙන්නනවද file එකේ කියලා. ඔන්න අපි ගියා transfer. හරි. අපේ image එක පෙන්නනවා. ඊළඟට අපි බලමු අපි save කරගත්ත image එක PC එකේ පෙන්නන විදිහ සහ අපේ PC එකෙන් කොහොමද file එකක් iPhone එකට share කරගන්නේ කියලා. ඔන්න මගේ folder එකට යනවා. මේ මම copy කරගත්ත image එක. හරි. image එක load වෙනවා. බලමු අපේ image එක.
හරි ඉමේජ් එක අපිට ලස්සනට පෙන්නනවා. ඔයාලට ඒ වගේම PC එකේ තියෙන ෆෝල්ඩර් ෆයිල් එකක් හරි ඔයාලට music හරි image එකක් හරි ඕන එකක් ඔයාලට share කරගන්න පුළුවන්. මම මෙතන මගේ PDF එකක් තියෙනවා. මගේ PDF එක copy කරගෙන මම folder එකට paste කරගන්නවා. ඔයාලා මේ copy කරගන්න PDF එක ඔයාලට ඔයාලගේ ෆෝන් එකෙන් ඕපන් කරගන්න පුළුවන්. ෆෝන් එකෙන් ඕපන් කරද්දී ඔයාලට ඒක ඔයාලගේ ෆෝන් එකේ සේව් වෙලා තියෙන්නේ නැහැ. ඔයාලට ඒක share කියන ඔප්ෂන් එකේ ගිහිල්ලා ඔයාලගේ iPhone එකේ ඔයාලට ඒක සේව් කරගන්න පුළුවන්. බලමු අපි iPhone එකේ කොහොමද මේ ෆයිල් එක පෙන්නන්නේ කියලා. මෙන්න මම copy කරගත්ත PDF එක. ඒ PDF එක ඔයාලට ඕපන් කරලා ඔයාලට පුළුවන් මේ PDF එක ඔයාලගේ ෆයිල්ස් වල සේව් කරගන්න. මේ වගේ ගිහිල්ලා ඔයාලට save to files කියලා ඔයාලට ඔයාලගේ PDF එක හරි මගේ PDF එක හරි වගේ හරි ඔයාලට ඔයාලගේ කැමති දෙයක් ඔයාලට save කරගන්න පුළුවන්. මම හිතනවා මම අද ඔයාලට කියලා දුන්න දේවල් ගැටලුවක් නැතුව ඔයාලට කරගන්න පුළුවන් වෙයි කියලා. එහෙම ඔයාලට පැහැදිලි තැනක් තිබුණොත් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. මම ඔයාලට ඒක අනිවාර්යෙන් කියලා දෙන්නම්. මම හිතනවා මේ වීඩියෝ ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා. ඔයාලට මේ වීඩියෝ වැදගත් වුණා කියලා හිතෙනවා නම් ඔයාලා අනිවාර්යෙන් මගේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක තව කාට හරි වැදගත් වෙයි කියලා හිතනවා නම් ඔයාලා මේ වීඩියෝ එක share කරන්න. ඔයාලා මගේ වීඩියෝ එකට කැමති නම් මගේ වීඩියෝ එකට like කරන්න අමතක කරන්න එපා. මේ වගේ තව වීඩියෝස් ඔයාලට ඉස්සරහදී බලා ගන්න පුළුවන්. ඒක නිසා මගේ YouTube channel එක subscribe කරලා තියාගන්න කියලා මම ඉල්ලනවා. ඒ වගේම e-money ගැන ගොඩක් හොයන අයට මම e-money වීඩියෝ series එකක් අරගෙන එනවා. මම මේ වගේ අප්ලෝඩ් කරපු වීඩියෝ එකක් තියෙනවා AdSense වලින් earn කරගන්න කොහොමද කියලා. තාප් වීඩියෝ එකක්. ඔයාලට ඕන නම් මේ වීඩියෝ එක උනක් බලන්න පුළුවන්. මම මේකේ link එක පහලින් description එකේ දාලා තියෙනවා. ඒ වගේම මම මෙතන කාඩ් එකක් විදිහට ඒකේ link එක දාන්න. හරි එහෙනම් මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වෙන්න ඇති කියලා. මේ වගේ තව වීඩියෝ එකකින් හමු වෙනකම් ඔයාලට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරමි.